ඔයාට ඔයා පිළිබඳව තියෙන අභිමානය ප්‍රතිරූපය බිඳවැටලාද අඩු වෙලාද මහන්සියක් දැන්නවද තේට්ටුවක් දැන්නවද ජීවිතයට අලුත් ආරම්භයක් අලුත් ප්‍රවේශයක් තමයි Poetic Brain වැඩසටහන. Poetic Brain දරුවන්ට විතරක් නෙමෙයි වැඩිහිටියෝ ඔබටත් සහභාගී වෙන්න පුළුවන් දෙයක්. මොකද මේකේ කරන අභ්‍යාස ඔබේ මොලේ තියෙන ධාරිතාවය වැඩි කරනවා. මොලේ තියෙන හැකියාවන් වැඩි කරනවා. මොලේ ශක්තියින් වැඩි කරනවා. ඔබට මෙච්චර කාලයක් කරන්න බැරි වෙලා තිබුණු දේ කරන්න පුළුවන්කම හම්බ වෙනවා. මිනිස් මොලයකට කරන්න පුළුවන් දේ බොහෝයි. මිනිස් මොලය වැඩි කරන්න අවශ්‍යම කරන රසායනික ද්‍රව්‍ය නිර්මාණය කරන. ඒ සඳහා ඔබව හුරු කරන. ඒ වගේම තමයි අර කොච්චර අවුව වැටුණත් ඒ අවුව එක කණ්ණාඩියකට අරගෙන නාභිගත කරොත් එහෙම කුළුම් කෑල්ලක් වුණත් ගිනි තියන්න පුළුවන්. අන්න ඒ වගේ තමයි ඔබේ ෆෝකස් එක හරියටම ෆෝකස් කරන්නේ කොහොමද? හදන වැඩසටහන තමයි Poetic Brain කියලා කියන්නේ. Poetic Brain ඉදිරි වැඩසටහන් වලට ඔබට සහභාගී වෙන්න පුළුවන්. Poetic Brain වැඩසටහනත් ඒ වගේම විදේශ රටවල් වල ඉන්න ඔබෙන් කිල්ලීම් තියෙනවා. අපි එනවා ඔබේ රටවල් වලට. ඔබේ රටේදී ඔබේම ප්‍රදේශයේදී මේ වැඩසටහන තියෙනවා. මොකද ලෝකෙ තාමත්ම අඩුයි මේ වැඩසටහන් පෙළ තියෙනවා. මේ මට්ටමට S2 බැඳලා තියෙද්දී පොත් කියවන, කැරම් ගහන, බයිසිකල් පදින දරුවෝ දැනට ලංකාවේ 1000කට වඩා වැඩිපුර ඉන්නවා. මේක කරන්න බෑ කියලා මේකට hina වෙච්ච අය හිටියා. හැබැයි අපි බොහොම නිහඬව ඒ දේ කරගෙන ගියා. අද වෙනකල් දරුවන්ට බැන්නනම් ඒ බනිනව වෙනුවට කොහොම හරි මේකට මුදල ආයෝජනය කරන්න. එන්න මේ වැඩසටහනට කතා කරන්න අපිට 0716යි 658යි 658 ඒ වගේම WhatsApp කරන්න 0710යි 658යි 658. මේ වැඩසටහන ඔබේ ජීවිතේ ඔබ මොන වයසක හිටියත් ඔබේ ජීවිතේ වෙනස් කරાવી. ඒකට එන්න කලින් ඉඳලා කරන්න ඕනේ වත්පිළිවෙත් ටික හරියට කරන්න. සංගීතය අහන්න. ඒ දේවල් එක ඔබට ඔබේ ජීවිතේ ලොකු අභිමානයකින් ඉස්සරහට යන්න පුළුවන් වේවි. දිනනායත් එක්ක එකතු වෙමු. කම්ප්ලේන් කරන එක නවත්